ඔය දන්නවද දැනටමත් Microsoft ආයතනය Windows 11 නිලසෙන් රිලීස් කරලා තින්නේ ජූනි 24 වෙනිදා තමයි මේක රිලීස් කරේ ඒ තවම අපිට මේක හම්බෙන්නේ නැහැ ඒ කියන්නේ කාටවත් තවම Windows 11 පාවිච්චි කරන්න බෑ සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය crack version එහෙම download කරන්න පාවිච්චි කරන ඒනට original Windows 10 තවම පාවිච්චි කරන්න බෑ මම මේ Windows 11 එක ගැන කලින් තව වීඩියෝ එකක් කරලා තිනවා ඒකෙදි Windows 11 ඔයාගේ PC එකට support කරනවද Windows 11 ඔයාගේ PC එකට support කරන්න අවශ්‍ය minimum requirements මොනවද සහ TPM activate කරන හැටි මම කලින් ඒ වීඩියෝ මම ඒ වීඩියෝ එකෙන් කියලා දුන්නා ඔයා තාම මේක බලන්න නැතුව ඔයාලට පුළුවන් YouTube එකේ ගිහින් search එකක් දාන්න Asmrosel Windows 11 කියලා ඊට පස්සේ ඔයාලට ඒ වීඩියෝ බලා ගන්න පුළුවන් අද මේ වීඩියෝ එක කතා කරන්නේ Windows 11 හරියටම අපිට පාවිච්චි කරන්න හම්බෙන්නේ කවදද සහ ඔයාගේ PC එකට මේක support කරනවද කියලා check කරගන්න කොහොමද කියන එක ගැන මේක ඔයාගේ PC එකට support කරනවද කියලා check කරන්න තිබ්බ software එක දැන් Microsoft Live site එකෙන් අයින් කරලා දෙනවා ඒක නිසා මේක ඔයා කොහොමද ගන්න කියන එක ගැනත් අද වීඩියෝ එක කතා කරනවා වීඩියෝ එක නැලෙම දකිනවා තමයි මගේ YouTube channel subscribe කරලා තියෙන දැම්ම පළදින් රතුපාට subscribe button එක click කරලා තියාගන්න මේ වගේ තාක්ෂණ videos ඉදිරියටත් මේ YouTube channel එකෙන් ගේනවා ඒවත් බලන අනිවාර්යම මගේ YouTube channel subscribe කරලා තියාගන්න ඒ වගේම ඊට අවල තියෙන bell එකනත් all කරන්න ඒතර මම වීඩියෝ දාපුවම ඔයාලාටම notification එක ගන්න හැකියාව තියෙනවා මම මුලින්ම කියනනම් මේ Windows 11 ඔයාගේ PC එකට support කරනවාද කියලා test කරන application එක ගැන මේකට කියන්නේ PC health check කියලා මේ app එකට කියන්නේ මේ app එක කලින් නම් Microsoft ලාගේ website එකේ අපිට download කරගන්න හැකියාව තිබ්බා. ඒත් දැන් එයාලා ඒ site එකෙන් අයින් කරලා දෙනවා මේකේ link එක. ඒ නිසා අපිට මේකෙන් download කරගන්න හැකියාවක් නැහැ. ඒත් තව site එකක් තියෙනවා මේක download කරගන්න. ඉතින් ඔයා Chrome එකේ මෙන්න මේ website එකට යන්න. මේකේ link එක මම පළවෙනි description එකේ දාන්නම්. මේකේ මෙන්න මෙතන තියෙන මේ link එකට click කරලා ඔයාලට ලේසියෙන් මේ app එක download කරගන්න පුළුවන්. Microsoft සමාගමෙන් ඒ website එකෙන් ඒක අයින් කරාත් මෙතනින් තවමත් අපිට download කරගන්න හැකියාව තියෙනවා. එනිසා මෙන්න මේ link එක මම description එකේ දාලා තියන්නම්. ඔයගොල්ලෝ මේකට ගිහිල්ලා මේ application එක ඔයගොල්ලෝ download කරගන්න. හරි. ඊට පස්සේ මේ විදිහට desktop shortcut එකක් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මේකට double click කරලා ඔයගොල්ලෝ මේක run කරගන්න. හරි. ඊට පස්සේ මේ විදිහට ඔයගොල්ලෝ බලාගෙන ඉන්නවා මේ software එකේ interface එක. මේකේ මේ විදිහට බලාගෙන ඉන්නවා මෙන්න මේ side එක ඔයගොල්ලෝ බලන්න පුළුවන්. ඔයගේ PC එකේ specs ටික තියෙනවා. මගේ මේ PC එක 4GB RAM එකක් තියෙනවා. ඒ වගේම 500GB hard disk එකක් තියෙනවා. ඒ වගේ මේක අවුරුද්දක් විතර පරණයි. දැන් අපි බලමු මේ PC එකට Windows 11 support කරනවද කියලා. ඊගෙන වඩ කරන්න තියෙන මෙන්න මෙතන check now කියලා button එකක් තියෙනවා. මෙන්න මේ button එක උඩ click කරගන්න එක සරයක්. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට වඩ බලා ගන්න පුළුවන්. This PC can run Windows 11 කියලා. එන මගේ PC එකට Windows 11 support කරනවා. Windows 11 වලට අවශ්‍ය හැම requirements ටිකම මේ PC එකේ තියෙනවා කියලා තමයි අයලා කියන්නේ. ඉතින් මෙතනත් කියනවා great news this pc meet the system requirements for windows 11 කියලා. ඒ වගේම මේකේ කියලා තියෙනවා windows 11 එකේ update අපිට දුන්න ගමන් අපිට දැනුම් දෙනවා කියලාත් මෙතන කියලා තියෙනවා. ඉතින් ඒ විදිහට පුළුවන් අපිට windows 11 අපේ pc එකට support කරනවද කියලා හරියටම බලාගන්න. මේ software එකේ link එක microsoft ලාගේ website එකේ නැහැ. මම ඉතින්ලා දාපු link එකෙන් විතරයි ඔයාලට යන්න පුළුවන්. මේ description එකේ තියෙනවා. මම පුළුවන් නම් comment section එකටත් මේ link එක දාලා තියන්නම්. දැන් අපි කතා කරමු මේ windows 11 කවදද අපිට පාවිච්චි කරන්න පුළුවන් කියලා. මේ Microsoft ආයතනය කියන විදිහට අපිට පුළුවන් ලබන මාසයේ වෙද්දී Windows 11 update එකක් විදිහට අපේ PC එකට ගන්න. ඉතින් ගොඩක් අටේ ප්‍රශ්න අහලා තිබ්බා Windows 7 තිබ්බත් Windows 11 දාන්න බැරිද? මේ විදිහට ගොඩක් ප්‍රශ්න අහලා තිබ්බා. ඉතින් Windows 7 වගේ PC එකේ run කරනවා නම් ඔයාට update එකක් විදිහට Windows 11 පාවිච්චි කරන්න හැකියාවක් නැහැ. එහෙම කරන්න නම් ඔයාට සිද්ධ වෙන ISO ෆයිල් එකක් download කරගෙන මේ විදිහට Windows 11 දාගන්න. ඉතින් ඒකෙදි original Windows 11 වලට ඔයාට upgrade කරන්න හැකියාවක් නැහැ. ඔයාගා Windows 10 දිනනනම් මේක ඇක්ටිවේට් කරලා නම් තියෙන්නේ. ඔයාලට ලේසියෙන්ම පුළුවන් Windows 11 වලට අප්ඩේට් වෙන්න. ඉතින් ලබන මාසෙදී අපිට Windows 11 එක අප්ඩේට් එක හම්බ වෙනවා. ඔයාගේ Windows 10 PC එක Windows 11 වලට අප්ග්‍රේඩ් කරගන්න කොහොමද කියලා. හරි. ඔයා මුලින්ම ඔයාගේ ස්ටාර්ට් මෙනු එකට යන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන සෙටින් එක. මෙන්න මේ සෙටින් එක උඩ ඔයා ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාගේ PC එකේ සෙටින් එක ඕපන් වෙනවා. හරි. මේ විදිහට ඔයාගේ PC එකේ සෙටින්ස් ඕපන් වුණාට පස්සේ मेके मैं मेतन दिन अपडेट एंड सिक्योरिटी के मैं मे ऑप्शन क्लिक करना हर मे दीर दवा पीसी के अपडेट करना मेतन कोचर अपडेट कर विंडोज 11 आठ पास विंडोज 11 अपडेट मेकवा मे बेहतर मे बेहतर मैं मेतन दिन विंडोज इनसाइड प्रोग्राम के मैं मेकड़ हर इट मेतन गेट स्टार्ट क्लिक करना बोलवा ఆ మూలిమ మైక్రోసాఫ్ట్ అకౌంట్ ఎక్కడ లాగ్ అలా ఉన్నోనే దెన్ మెతండ ఒగే అకౌంట్ ఏ లింక్ కరగన్న తీన్ని లింక్ అన్న అకౌంట్ కేనడ క్లిక్ కరా వాడు పులం మే విదర ఒగే అకౌంట్ ఏ లింక్ కరగన్న హరి ఇడివసట మే ఒగే ఇక బలగన్న పులం ఏ
මේක මේ අනිත් ඔප්ෂන්ස් වලට සිලෙක්ට් කරන්න එපා මේ තියෙන ගේම ගිහිල්ලා මෙන්න මෙතන කන්ෆර්ම් කියනට ක්ලික් කර ගන්න ඕන ඊට පස්සේ වගේ ඇග්‍රීමන්ට්ස් ටිකක් ඉල්ලයි මේ ඇග්‍රීමන්ට්ස් වලට ඇග්‍රි වෙලා එතනනේ කන්ෆර්ම් කියනට ක්ලික් කරලා ගත්තට පස්සේ Windows 11 වගේ PC එකට හම්බ වෙනවා ඊට පස්සේ restart PC කියලා වට බලගන්න පුළුවන් ඒ මෙන්න මේකට ක්ලික් කරලා ගත්තට පස්සේ වට ඔයාගේ PC එක restart කරගන්න පුළුවන් ඊට පස්සේ අලුත්ම Windows 11 වට run කරගන්න පුළුවන් ඔයාගේ PC එකේ ඉතින් මේකට ලබන මාසෙ වෙනකන් අපිට පොඩ්ඩක් බලාගෙන ඉන්න සිද්ධ වෙනවා ඉතින් ලබන මාසෙදී අපිට මේක අප්ඩේට් එකක් විදිහට ලේසියෙන්ම ඔයාගේ PC එකට ලබා ගන්න පුළුවන් ඉතින් දැන් මෙතනදී තව ප්‍රශ්නයක් එනවා Windows 11 එකට upgrade වෙන්න බැරි කට්ටියට මොකද වෙන්නේ ඔයාගේ PC එකේ Windows 10 තිබුණත් ගොඩක් පරණ PC එකක් නම් ඔයාගේ PC එකේ Windows 11 support කරන්නේ නැති වෙන්න පුළුවන් ඒ කියන්නේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ PC health checkup කියන app එකෙන් ඔයාගේ PC එකට support කරන්නේ නැහැ කියලා කියන්න පුළුවන් ඉතින් මේ විදිහට වුණොත් ඒ PC එකේ Windows 10 එකේම අලුත් අප්ඩේටස් එක්ක Windows 10 එකම වාඩි ඉස්සරහට පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. මේකත් ඉතින් විශේෂ දෙයක්. ඒ නිසා Windows 11 ඔයාගේ PC එකට දාගන්න බැරුණා කියලා ප්‍රශ්නයක් ඔයාගේ Windows 10 එකට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම Windows 7 ඔයාගේ පාවිච්චි කරන කට්ටිය ඉන්නවා නම් එයාලට මේ Windows 11 run කරගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් ඔයාගේ PC එකේ Windows 10 නම් අනිවාර්යයෙන්ම වට හැකියාවක් තියෙනවා Windows 11 run කරන්න. මේ software එකෙන් ඔයාගේ PC එකේ run කරන්න පුළුවන් කියලා කිව්වොත් විතරයි ඒකත් පුළුවන් වෙන්නේ. මම හිතනවා වීඩියෝ එක ඔයා ගොඩක් දේවල් ඉගෙන ගන්න නැති और बड़ा देवल දැනගන්න හම්බෙන්නේ නැති වීඩියෝ කොහොමද අනිවාර්යයෙන්ම වීඩියෝ එක ලයික් කරන්න ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් බලන්න වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න ඔයාගේ Facebook WhatsApp Instagram මේ වගේ ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න ඉතින් මතකද ඔයා මගේ YouTube channel එකට අලුත් ගෙන නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න මගේ YouTube channel එක මේ වගේ තාක්ෂණ videos ඉදිරියටත් මේ YouTube channel එකෙන් අපි අරන් එනවා ඉතින් මේවත් ඔයා අනිවාර්යයෙන්ම බලන්න නම් අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න ඊට අවතින් දෙන බෙල් ඇකන එකට ක්ලික් කරලා තියාගත්තොත් මම වීඩියෝ දාපු ගමන් ඔයාලා ළඟටම නොටිෆිකේෂන් එකක් ගෙනෙන්න හැකියාව තියෙනවා. තවත් මේ වගේම අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. සුබ දවසක්.